තව කවුරු හරි තමාව අත්හරිනවා නම් අත්හැරලම දානවා. උඹට මාව එපා නම් එපා. මටත් එපා. පිටිපස්සෙන් බලු පැටියෙක් වාගේ වැටිගෙන යන්නේ නෑ. සිංහයෙක් වාගේ නතර වෙනවා. කෙනෙක් තමාව අත්හරිද්දි, තමාව කෙනෙක් බැහැර කරද්දි, උඹ මට එපා කියද්දි එතනම නතර වුණොත් පිරිමියා සිංහයෙක්. ආය අඩියක් තියලා අනේ අනේ කියලා පිටිපස්සෙන් ගියොත් බලු පැටියෙක්. බලන්න ගන්න තීරණයෙන් තමන්ගේ පෞරුෂය තීරණය වෙන හැටි. පෞරුෂය තීරණය වෙන හැටි. අද කාලේ මොන පෞරුෂයක්ද? අද කාලේ මොන චාරයක්ද? මීට අවුරුදු 15කට විතර 20කට කලින් ඔය අපි ඉස්කෝලේ යන කාලවල. එතකොට ඒ කාලවල මේ ඔය ඉස්කෝලවල ටියුෂන් ක්ලාස් වල ඔය තරුණ ළමයි ජීවිතවල ප්‍රේම කතා ඇති වුණත් කොල්ලෙක් තමයි මේ කෙල්ලෙකුට හිතවත් වෙලා ආදරය ඇති කරගෙන අනේ මං ඔයාට ආදරේ කියලා කියන්නේ. අද බලන්න මේ චූටි පැටව් කෙල්ලෝ හොය හොයා යනවා මං ආදරේ ඔයාට, මං ආදරේ ඔයාට, මට ඔයාව නැතුව බෑ. මේ පොඩි කෙල්ලෝ හාල් මැස්සියෝ වගේ. මොන චාරයක්ද? මොන ධර්මයක්ද? මොන හැදියාවක්ද? ඊට පස්සේ අර කොල්ලා ගණන් ගන්නෑ. දැන් අර මේ අර ඉස්සෙල්ලා කිව්වේ ඒ වගේ නම් අනිත් පැත්තට හරවා ගන්න. ආයෙ පිටිපස්සෙන් එනවා. පිටිපස්සෙන් එනවා. තමාව යම් කෙනෙක් අත්හැරියොත්, තමා බැහැර කළොත් අත්හැරලම දාන්න කියනවා. ඒ තමයි කියන සිංහකම. දැන් මේක වරදවා තේරුම් ගන්න එපා, පවුල් පන්සල් කඩා ගන්න එපා. මේ කියන්නේ මම මේ කැම්පස් වල ළමයිනේ මේකට දායකත්ව දරලා තියෙන්නේ. මම මේ ඔයාලගේ තරුණ ජීවිතේ දුකක් නිවා ගන්න කාරණාවක් කියන්නේ. පිටිපස්සෙන් යන්න එපා. අත්හරින කෙනා අත්හැරලම දානවා. යමෙක් තමාව අත්හරී නම් තමාද ඌ අත්හැර ඌට ආසා නොකළ යුතු. මේ රහතන් වහන්සේලා දරාගෙන ආපු ගාථාවක් විස්තර කරන්නේ. තමාට හිතවත් නැති කෙනා හා ඇසුර පවත්වා පලක් නැහැ. තමාට හිතවත් නෑ. කොහොමද හිතවත් නැත්තේ? කෙල්ලෙක් කියන්නේ ගෙදරකට අම්මට තාත්තට බරක් වෙන්නේ කෙල්ලගේ චරිතය. ටියුෂන් යනකොට පිටිපස්සෙන් ඇවිල්ලා අම්මා කෙල්ල රැකගෙන තමයි කැම්පස් එකට යවන්නේ. රැකී ආයතනයට යවන්නේ. එතකොට ඒ කෙල්ලගේ ජීවිතේ වටිනාම දේ බවට පත් වෙන්නේ කෙල්ලගේ චරිතය. ඒ කෙල්ල ආදරය කරන කොල්ලා ඒ කෙල්ලගේ චරිතයට හානි කරන්න එනවා නම් එතන හිතවත්කම නෑ. පිවිතුරුකම නෑ. එතකොට ආදරේ කියලා චරිතෙට හානි කරන්න එනවනම් එයා හිතවත් නෑ. එතකොට නුවණ තියෙනවා නම් ප්‍රඥාව තියෙනවා නම් ඒ කෙනාගේ ඇසුර වැඩක් නෑ. පුදුම එකක් ඉතින්. මේ විදිහට බැලුවොත් කීයෙන් කීයක් ප්‍රේම කතා ඉතුරු වෙයිද දන්නේ. ඊට පස්සේ තමාව බැහැර කළා අත්හැරලා එපා එපා ඔයා කිය අත්හැර හැර යනකොට ඒ පිටිපස්සේ යන්න එපා කියනවා. ඇයි තමාට ආදරය කරන්න ලෝකෙ එක්කෙනයි දෙන්නේ. කවුරුත් නැතත් තමන්ගේ අම්මා ඉන්නවනේ, තාත්තා ඉන්නවනේ. තමාගේ චරිතෙත් රැකගෙන තමාට ආදරෙන් සෙනෙහසෙන් තමාව තේරුම් අරගෙනත් ඉන්න බැරි නම් ඒ වගේ අය අත්හරින්න කියනවා. කියන්නේ තමන්ට ඕන ඵලය එතන නෑ. ගහක ඵලයක් නැතිකොට කුරුල්ලොත් ඒ ගහ අත්හරිනවා. ගසේ ගෙඩි නැති විට කුරුල්ලා යනවා නොවේ ගෙඩි ඇති ගහක් සොයා. ඇයි අම්මගේ ආදරේ තියෙන්නේ, තාත්තගේ ආදරේ තියෙන්නේ, සහෝදර සහෝදරියන්ගේ ආදරේ තියෙන්නේ. සුදුසු කාලයේදී ඔවුන් ආදරේ සොයලා දෙන්නේ. ලෝකය මහ විශාල නොවේ. ඇයි මේක පටු වෙන්නේ ඇයි එක තැනකට? ඔයාලා මුළු ජීවිතේම මේ හරි ලස්සන බණ කතාවක්. ඉස්කෝලේ යන ළමයි හිතන්නේ එයාලගේ මුළු ජීවිතේම පන්ති කාමරේ හැදෙනවා කියලා. ඒ නිසා එයා අනාගතේ බඳින කෙනා පන්ති කාමරෙන් හොයා ගන්නවා. එයාලා හිතන්නේ සම්පූර්ණ තමන්ගේ ජීවිතේ ටියුෂන් ක්ලාස් එක කියලා. එයා ඉගෙන ගන්න එකයි රැකියාවයි තමාගේ බිරිඳයි ඔක්කොම ටියුෂන් ක්ලාස් එකෙන් හොයනවා. එයා ටියුෂන් ක්ලාස් එකෙන් හොයනවා මුළු ජීවිතේම. ඊට පස්සේ ඔන්න එයා කැම්පස් එකට යනවා. කැම්පස් එකට ගියාම එයා හිතන්නේ මුළු ජීවිතේම මුළු ලෝකේම අර කැම්පස් එක කියලා. මේ ලෝකේ මහ විශාලයිනේ. මේ ලෝකේ විශාලයි. සියලු සත්ව කොටස් ඉන්නේ කැම්පස් එකේ විතරක් නෙවෙයි. ඒ නිසා තමාව බැහැර කරලා, තමාව රිද්දලා, තමාට ගණන් උස්සගෙන යන චරිත පිටිපස්සේ ලුහු බඳින්න හොඳ නෑ. ලුහු බඳින තාකල් දුක. ඔය එක ප්‍රශ්නයකට උත්තරයක්. සමස්තයක් වශයෙන් ගත්තොත් පේමතෝ ජායති සෝකෝ පේමතෝ ජායති භයං. ප්‍රේමය නිසාම ශෝකය උපදිනවා. ප්‍රේමය නිසාම බය උපදිනවා. පේමතෝ විප්පමුත්තස්ස, ප්‍රේමය කියන එක හිතින් නැති කරගත්තොත් නත්ති සෝකෝ කුතෝ භයං, ශෝකයක් නෑ මොන බයක්ද? කොච්චර දුක් අන්තරා මිනිස්සු විඳිනවද කියලා බලන්න ප්‍රේමය නිසා, ආදරය නිසා, බැඳීම නිසා කොච්චර විඳිනවද? ඊළඟට බලන්න මහා කස්සප තෙරුන්ගේ විරාගය. උන්වහන්සේ අවුරුදු 12ක් බද්දා කාපිලානි සමග එකම ඇඳේ වාසය කළා, නිදාගත්තා. ඒ වෙනකොට මේ පිප්පලි කුමාරයා, මහා කස්සප තෙරුන්ගේ ගිහි නම පිප්පලි, පිප්පලි කුමාරයාගේ රූපය දෙවෙනි වෙන්නේ බුදුරජාණන් වහන්සේට විතරයි. එච්චර ලස්සනයි, හැඩි දැඩි කඩවසම්. බද්දා කාපිලානිගේ ශරීරය ලස්සන දෙවෙනි වෙන්නේ යසෝදරාවට විතරයි. එච්චර සුන්දරයි. ඒ දෙදෙනා අවුරුදු 12ක් එක ඇඳේ හිටියා. රාගසිතක් උපද්දවන්නේ නැතුව. එහෙම මුනිවරු හිටියා. ඒ යසෝදරා මහා රහත් තෙරණියගේ සංසාරේ පිවිතුරු ආදරේ උතුම් බඹසර ඒවා සිහි කරන්න. ප්‍රේමයේ දුක විඳිනකොට පූජනීය ප්‍රේමයක් තිබුණ යසෝදරා කතාව සිහි කරන්න. හැබැයි ඒ පිවිතුරු ප්‍රේමයේ තුලත් ලෝක සදාතනික ධර්මතාවය සිද්ධ වුණා. ප්‍රේමතෝ ජායති සෝකෝ ප්‍රේමතෝ ජායති භයං. ඒ මහා බෝධිසත්වයෝ යසෝදරාවන් සමග අතීතයේ කිඳුරන්ව වාසය කරද්දී ඔවුන් නැටුම් ගැයුම් වැයුමින් සතුටු වී ප්‍රීතියෙන් සෙනෙහසින් ආදරෙන් හිටියා. දිනක් මහා වැස්සක් ඇදහැළුණා. එතකොට කිඳුරා එහා ගඟෙන් එහා පැත්තේ නටනවා, කිඳුරිය මේ පැත්තේ නටනවා. කිඳුරා බට නලා වයනවා, කිඳුරිය මෙහි නටනවා. ගඟෙන් ඒ පැත්තට පනිනවා, මේ පැත්තට පනිනවා. ආදරෙන් එක මොහොතේ එක අවස්ථාවේ එකපාරම ගඟේ වතුර වැඩි වුණා. ඈත පේනවා කිඳුරා, ඈත පේනවා කිඳුරිය, දෙන්නා දෙපැත්තක. ජීවිතේට කවදාවත් ඒ කිඳුරයි කිඳුරිය වෙන් වෙලා වාසය කරලා නෑ. ඔය මේ පෙනි පෙනි අඬ අඬා ඉඳලා තියෙනවා. වතුර ඉවර වුණ ගමන්ම ඉක්මනට ඇවිල්ලා මේ කිඳුරයි කිඳුරිය වැළඳගෙන ගොඩාක් ඇඬුවා. එක දවසක් වෙන්ව වාසය කරපු එක ගැන. එතකොට එදා ඉඳලා එකම එක දවසයි ඔවුන්ට අවුරුදු 100 ගණන් ආයුෂ එකම එක දවසයි වෙන්ව ඉඳලා තියෙන්නේ. ඒ කිඳුරයි කිඳුරි සෑම දවසම රාත්‍රියට ගොඩාක් අඬනවා කියනවා. එකම එක දවසක් වෙන් වෙච්ච එක සිහි කරලා. පිවිතුරු ප්‍රේමයක් තිබ්බ. ජීවිතේටම එකම එක දවසයි වෙන් වෙලා තියෙන්නේ. හැමදාම සතුටින් ඉඳලා තියෙන්නේ. එහෙම ආදරයකත් ඇඬිල්ල තිබ්බා. ප්‍රේමය නිසා දුක උපදිනවාමයි. ප්‍රේමය නිසා ශෝකේ උපදිනවාමයි. ප්‍රේමය නිසා වැළපීම උපදිනවාමයි. අඬන එකේ පුදුමයක් නෑ. තියෙනවා. ඔබ ශෝක කරනවා නම්, ඔබ යම් දෙයකට බයයි නම්, ඔබ යම් දෙයකට ශෝක කරනවා නම්, අනිවාර්යෙන් ඒක පිටිපස්සේ තියෙන එක්කෝ ප්‍රිය දෙයක්, එක්කෝ ප්‍රේමයක්, එක්කෝ කාම රතියක්, එක්කෝ කාමයක්, එක්කෝ තෘෂ්ණාවක්. ඔයින් තොරව ශෝකය හටගන්නේ නෑ. ඔයින් තොරව මේ බය හටගන්නේ නෑ. වැළපීම් හටගන්නේ නෑ. ඔය ඇස්වල කඳුළු පිරෙන්නේ ඒක නිසා..